පාට කුරුල්ලෝ කතාවේ ඔයගොල්ලෝ හිතන්නේ යාළුවනේ මේ නිම්නාවේ නුවරඑළිය සයිඩ් එක බලන්න කියලා ගියාම නිම්නාවේ ගෙදරින් නිම්නාවිය හොයනකම් නැද්ද? ඇත්තටම නිම්නාවිගේ තාත්තට මංජිතයි නිම්නාවිය ගැන සැක හිතෙන නිසා අනිවාර්යෙන්ම නිම්නාවි යන්නේ කොහෙද, කා එක්කද යන්නේ අනිවාර්යෙන්ම බලනවා. ඉතින් යාළුවනේ ඒත් එක්කම තව දෙයක් තමයි මේ නිම්නාවිව මංජිත නුවරඑළිය සයිඩ් එක බලන්න කියලා නුවරඑළියටම ගෙන්න ගන්නේ මංජිතගේ මොකක් හරි ප්ලෑන් එකක් තියෙන නිසා. ඉතින් මේ ප්ලෑන් එක නිම්නාවිට කැමැත්ත ප්‍රකාශ කරනවා කියලත් වෙන්න පුළුවන්. මොකද මංජිත තාම නිම්නාවිගේ මූණට හරියටම කියලා නෑ යාළුවනේ කැමතියි කියලා. ඉතින් නිම්නාවි නුවරඑළියට ගෙන්න ගන්නේ නිම්නාවිට කැමැත්ත ප්‍රකාශ කරන්න වෙන්නත් පුළුවන්. ඉතින් කොහොම වෙතත් නිම්නාවි මංජිතව දැක්කාම නම් සේරම අමතක වෙලා බය හිතෙනවා. මොකද නිම්නාවිගේ තාත්තට නිම්නාවි ගැන සැකයක් හිතුනොත් නිම්නාවිත් දන්නවා නිම්නාවිට ලේසි වෙන්නේ නෑ කියලා. ඉතින් කොහොම වෙතත් නිම්නාවිගේ තාත්තා නම් නිම්නාවි තනියෙන් අරින එකක් නෑ කියලා මට නම් හිතෙනවා යාළුවනේ. ඉතින් නිම්නාවිගේ තාත්තත් මේ ගමන පිටුපස අනිවාර්යෙන් එයි. ඉතින් යාළුවනේ මේ වගේ වීඩියෝ ඉදිරියට නැරඹීමට අමතක නොකර සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න..